සුබ දවසක් කියලා පිළිගන්නවා. අදත් මගේ යාළුවෝ හැමෝටම අද අන්බොක්ස් කරන්න යන ෆෝන් එක ගොඩක් වැදගත් කරුණු කිහිපයක් තියෙනවා. පළවෙනි එක තමයි රියර් කැමරා සෙටප් එක කැමරා 3කින් සමන්විතයි AI තාක්ෂණයෙන්. ඒ වගේම ලෝකේ පළවෙනි මෙගාපික්සල් 32ක පොප් අප් කැමරාවක් තියෙන මේ ඩිවයිස් එකටවත් තමයි. ඒ වගේම තමයි ටිකක් ලොකු කැපැසිටි එකක් තියෙන බැටරියක් එක්කම ෆාස්ට් චාර්ජින් සපෝට් කරනවා. ඉතින් අද අන්බොක්ස් කරන්න යන්නේ Vivo සමාගමේ V15 කියන ස්මාර්ට් ෆෝන් එක ගැන. අද අන්බොක්ස් කරලා ක්වික් රිවිව් එකක් කරමු මේ ඩිවයිස් එක ගැන. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඉතින් අපි මේ ඩිවයිස් එක ඉස්සලාම් පේන මේ විදිහට අයින් කරගෙනමු. මේ විදිහට අයින් කරගත්තට පස්සේ අපිට ඉස්සලාම් බලා ගන්න පුළුවන් මේකේ එක්ස්ට්‍රා තව බොක්ස් එකක් මේකේ ඇතුලේ තියෙනවා. ඒ බොක්ස් එකේ ඇතුලේ අපිට බලා ගන්න පුළුවන් SIM remover tool එක වගේම මේකට ඇවිල්ලා තියෙන paper works ටික, ඒ වගේම මේකේ warranty card එක සහ quick guide එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේකට ආපු මේ back cover එක මම මෙච්චර කාලේ unbox කරපු ෆෝන් වල තියෙන cover එකට වඩා ගොඩක් වෙනස්. මොකද මේකේ ගොඩක් hard, ඒ වගේම මේක බම්පර් කේස් එකක් විදියට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ මේක අපිට බිම වැටුණත් ගොඩක් ලොකු ඩැමේජ් එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඔන්න ඊළඟට අපිට බලා ගන්න පුළුවන් අපේ ඩිවයිස් එක. ඔව් මට හම්බෙලා තියෙන්නේ මේකේ Glamour Red කියන version එක. මම දැනට ඩිවයිස් එක පැත්තකින් තියාගන්න. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් මේකේ Mi number සහිත ස්ටිකර්ස් ටික. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් මෙයාලගේ fast charging support කරන wall adapter එක. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් micro USB cable එක. ඉතින් මේ device එකේදී මම දකින එකම අඩුපාඩුව කර තියෙන්නේ මේකට ඇවිල්ලා තියෙන්නේ micro USB port එකක්. ඉතින් මං හිතුවා මේකට අඩුම ගානේ type C port එකක් හරි එයි කියලා. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් මෙයාලගේ Vivo headphone එක. අපිට box එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ මෙච්චරයි. දැන් මම මේ device එකේ ඉටිකොලේ මේ විදියට අයින් කරගන්නවා. ඔයාලට පේන්නේ ගොඩක් ලස්සන රෙඩ් සහ බ්ලැක් මිශ්‍ර වෙච්ච කලර් එකක් තමයි මට හම්බෙලා තියෙන්නේ. මේකට මෙයාලා කියන්නේ Glamour Red කියලා. අපි එකට මේ device එකේ design එක ගැන පොඩ්ඩක් බලමු. මේකේ back side එකට આવතින් අපිට බලා ගන්න පුළුවන් triple AI camera setup එකක් වගේම මෙයාලගේ LED flash light එක. ඒ වගේම ඊට පල්ලෙහාන් fingerprint sensor එක සහ මේකේ පල්ලෙහාට වෙන්න මෙයාලගේ Vivo logo එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ device එකේ පල්ලෙහා අපිට බලා ගන්න පුළුවන් speaker එක. ඒ වගේම micro USB port එක සහ noise cancellation mic එක. ඊට හැපැත්තෙන් අපිට බලා ගන්න පුළුවන් 3.5mm headphone port එක. ඒ වගේම මේ device එකේ දකුණු අත පැත්තට આવතින් අපිට බලා ගන්න පුළුවන් මේකේ power key එක වගේම volume rockers. ඒ වගේම තමයි අපිට වම් අත පැත්තේ බලා ගන්න පුළුවන් මෙයාලගේ SIM tray එක වගේම මෙතන බටන් එකක් තියෙනවා. අපි බලමු මේ බටන් එකෙන් වෙන්නේ මොකද්ද කියලා ඉස්සරහට. මොකද තාම මම දන්නේ නැහැ ඒකෙන් මොකද්ද වෙන්නේ කියන එක. ඒ වගේම තමයි device එකේ උඩහ පැත්තට આવතින් අපිට බලා ගන්න පුළුවන් මෙයාලගේ secondary noise cancellation mic එක වගේම ඔන්න ඊට එහා පැත්තෙන් අපිට බලා ගන්න පුළුවන් මෙයාලගේ selfie camera ව දාලා තියෙන hole එක. ඒ වගේම තමයි screen එකේ උඩ අපිට මෙයාලගේ gear piece එක බලා ගන්න පුළුවන් ටිකක් දිගට. දැන් අපි මේ device එක එකටම on කරගෙනමු. මම මේ විදිහට මේ device එක setup කරගන්න. wow, ගොඩක් ලස්සන wallpaper එකක් එක්ක තමයි අපිට මේකේ first impression එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ interesting part එක තමයි මේකේ motorized pop up කැමරාව. ඔයාලා පේනවා ඇති ගොඩක් ලස්සන tone එකකුත් එක්ක තමයි මේක උඩ pop up වෙන්නේ. ඉතින් අපි මේක ඉස්සලාම ඩිසයින් එක ගැන පොඩ්ඩක් කතා කරලිමු. මේක අපිට බලා ගන්න පුළුවන් අඟල් 6.53ක full HD plus IPS ultra full view display එකක්. ඒ කියන්නේ අපිට මේකේ කිසිම තැනක notch එකක් හෝ punch hole එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඔයාලට පේනවා ඇති මේ screen එක ගත්තොත් හැම තැනම මේකේ chin එක සහ මේකේ borders ගොඩක්ම පොඩි කරලා තියෙනවා. ඉතින් ඔන්න ඔයාලට full view display experience එකක් ගන්න ඕන නම් අනිවාර්යයෙන්ම මේ වගේ pop up කැමරාවක් තියෙන device එකක් තමයි ඔයාලට පාවිච්චි කරන්න වෙන්නේ. ඒ වගේම තමයි අපිට මේකේ pixel density එක බලා ගන්න පුළුවන් වෙන්නේ 395ක්. ඉතින් මේක ස්ක්‍රීන් එක ප්‍රොටෙක්ට් කරලා තියෙන්නේ Gorilla Glass 5න් කියලා තමයි මෙයාලා කියන්නේ. ඒ වගේම තමයි මේක බලගැන්විලා තිනවා 6GB RAM එකකින්. ඒ වගේම මේක 64 සහ 128GB version වලට මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මම කරේ මේක ටිකක් ලොකු capacity එකක් තියෙන බැටරි එකක් තියෙනවා කියලා. මේක අපිට බලා ගන්න පුළුවන් මිලි ඇම්පියර් 4000ක
ෆාස්ට් චාර්ජින් සපෝට් කරන බැටරි එකක්. ඒ වගේම තමයි මේක අපිට බලා ගන්න පුළුවන් ඩුවල් සිම් ට්‍රේ එකක්. ඔයාලට පේන ඇති මේකේ සිම් දෙකක් සහ SD කාඩ් එකක් අපිට එකවර පාවිච්චි කරන්න පුළුවන්. දැන් එන ගොඩක් ඩිවයිස් වල ඩුවල් සිම් කිව්වට එක්කෝ අපිට එක සිම් එකක් සහ SD කාඩ් එකක් තමයි පාවිච්චි කරන්න වෙන්නේ. නමුත් මේකෙදී අපිට ඩෙඩිකේටඩ් ඩුවල් සිම් ස්ලොට් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒක මම දකින ගොඩක් හොඳ පොයින්ට් එකක්. ඒ වගේම තමයි මේකේ OS එක ගත්තොත් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ Android ලගේ latestම 9.0 ඒ කියන්නේ Android Pie. ඒ වගේම තමයි මේක හැඩගන්වල තියෙන්නේ මෙයාලගේ Fun Touch OS 9 version එකෙන්. ඒ වගේම තමයි මේකේ chipset එක ගත්තොත් අපිට බලා ගන්න වෙන්නේ MediaTek Helio P70 වගේම GPU එක Mali G72. ඉතින් අන්න ඒකින්ද ගොඩක් බර ගේම් එකක් වුණත් කිසිම ලැග් වීමකින් තොරව අපිට මේකේ ප්ලේ කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ ඩිවයිස් එකක් ගත්තම අපි ගොඩක්ම බලන දෙයක් තමයි මේකේ කැමරා සෙටප් එක ගැන. ඉතින් ඒකෙන්ද අපිට මේකේ රියර් කැමරා සෙටප් එක AI තාක්ෂණයෙන් සමන්විත කැමරා 3කින් බලා ගන්න පුළුවන්. ඒකේ මෙයින් සෙන්සර් එක විදිහට අපිට බලා ගන්න පුළුවන් මෙගාපික්සල් 24ක ටිකක් වැඩිපුර අපේචර් අගයක්. ඒ කියන්නේ 1.78 කියන අගයකින් අපිට මේකේ මෙයින් සෙන්සර් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙගාපික්සල් 8ක අපේචර් එක 2.2 යන වයිඩ් ලෙන්ස් එකක් වගේම මෙගාපික්සල් 5ක අපේචර් එක 2.4 යන ඩෙප්ත් සෙන්සර් එකක් මේක ඉන්ක්ලූඩ් වෙනවා. ඉතින් අනිත් දේ තමයි මේකේ සෙල්ෆි කැමරා එක අපිට මේකේ බලා ගන්න පුළුවන් මෙගාපික්සල් 32ක අපේචර් 2.2 යන ලෝකේ පළවෙනි මෙගාපික්සල් 32ක පොප් කැමරාව ආවේ මේ V15 සහ V15 Pro කියන ඩිවයිස් දෙකේ. ඉතින් මෙයාලගේ මේ ඩිවයිස් දෙක ප්‍රයිස් රේන්ජ් එකෙන් ගොඩක් ලොකු වෙනසක් තිබ්බත් මෙයාලා මේ ඩිවයිස් දෙකටම පොප් කැමරාවක් දීලා තියෙනවා. ඉතින් අන්න ඒක මම දකින්න ගොඩක් හොඳම පොයින්ට් එකක්. මේ ඩිවයිස් එක ගැන ඔයාලට ෆුල් රිවිව් එකක් මම ඔයාලට මේක සතියක් විතර පාවිච්චි කරලා අරගෙන එන්න. ඉතින් මම ඔයාලට කිව්වා වගේ ඉස්සෙල්ලා මෙන්න මේ වම් අත පැත්තේ තියෙන බටන් එක ගැන මම අන්බොක්ස් කරනකොට දැනන් හිටියේ නෑ. නමුත් ටිකක් වෙලා පාවිච්චි කරන් යනකොට ඒකෙන් වෙන්නේ ඔයාලගේ Google Assistant on වෙන එක. ඒ කියන්නේ ඔයාලගේ Google Assistant එක මෙයාලා dedicated බටන් එකක් මේකට දාලා තියෙනවා. ඒක හරියට Apple ලගේ CD සහ Samsung සමාගමේ Bisbee වලට ආපු dedicated බටන් එක වගේ. ඉතින් අනේ වගේ බටන් එකක් මෙයාලා මේ V15 එකටත් දාලා තියෙනවා. ඉතින් ඔයාලා මොකද හිතන්නේ මේ V15 ෆෝන් එක ගැන? ඇත්ත වශයෙන්ම මම දැකපු ලොකු හොඳ පොයින්ට් එකක් තමයි මේ Vivo සමාගමේ මේ ෆෝන් දෙකේ ඒ කියන්නේ V15 Pro එක සහ V15 එක අතර මේ ඩිවයිස් දෙකටම මෙයාලා මෙගාපික්සල් 32ක පොප් කැමරාවක් දාලා තිනවා. ගොඩක් සමාගම් වල මේ වගේ ෆෝන් දෙකක් එනකොට ඒ කියන්නේ Pro එක සහ normal එක එනකොට අඩුම ගානේ ගොඩක් ලොකු ෆීචර් එකක් එයාලා ඒ ෆෝන් වලින් අයින් කරනවා. නමුත් මේ ඩිවයිස් දෙකේ තියෙන වැදගත්ම පොයින්ට් එක වෙන මෙගාපික්සල් 32ක පොප් කැමරාව මේ ඩිවයිස් දෙකේම අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඩිවයිස් දෙක මගේ අතට ගන්නකොටම දැනෙච්ච ලොකුම වෙනස තමයි V15 Pro එකේ අපිට බලා ගන්න පුළුවන් in display fingerprint එකක්. ඒ වගේම අපිට මේ V15 එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ rear side එකට ආපු fingerprint sensor එකක්. ඉතින් ඔන්න ඕක තමයි මම ප්‍රධාන විදියට ඉතින් අපි බලමු ඊළඟට කරන වීඩියෝස් වලදී මේ දෙක compare කරලා මොනවද වෙනස්කම් තියෙන්නේ කියලා. ඉතින් මේ device එක දැනටමත් ඔයාලා පාවිච්චි කරනවා නම් ඔයාලට පුළුවන් දැම්ම පල්ලෙහා comment එකක් දාන්න ඔයාලගේ experience එක මොන වගේද කියලා. දැන් අපි කතා කරමු මේකේ price එක ගැන. මේ වගේ triple camera setup එකක් pop-up කැමරාවක් ඒ වගේම 6GB RAM එකක් එක්ක මේ ඩිවයිස් එක ඔයාලට මිලදී ගන්න පුළුවන් රුපියල් 65990කට. ඉතින් ඇත්තට මේක ගොඩක් හොඳ ප්‍රයිස් පොයින්ට් එකක්. මොකද මේකේ V15 Pro එක වෙන්නේ රුපියල් 89990ක්. ඒ කියන්නේ රුපියල් 90000ක්. එහෙම බලනකොට මේ ඩිවයිස් එක 65000කට අපිට අඩු වෙන්නේ in display fingerprint එක විතරයි. ඒ වගේම තමයි ඔයාලා මගේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න. ඒ වගේම ආව social media follow කරන්න. මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතනවා නම් ඔයාලා පුළුවන් මේකට like කරන්න, comment කරන්න සහ යාළුවන්ටත් බලන්න share කරගන්න. එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනකම් හැමෝටම සුබ දවසක්.